පණ දිල්ල පරීක්ෂා කරන්න නැති ඈ මෙතන හොඳයි ඈ. මෙතන හොඳයි අර වැඩි, මෙතන හොඳයි අර වැඩි කියලා. අර තමයි කේස් එක දුන්න වගේ. මොකද? ඒක තමයි හොඳ. ඇයිද මේ මෙහෙම තියෙනවනේ. හැබැයි ඒක රගන කඩන්න නෑ. ඈ ජාතේ අර මහත පැත්තේ. මේ පාර මෙහෙමයි. ඈ මේ පාර ඔය හරියටම මැද වටේට අඩි 10ක් වගේ තියලා හතර පැත්තේ කණු හතර හදලා ඒකට ලණුවක් අදිලා මැද කොටුවට කාටවත් එන්න බෑ බලාගෙන ඉන්න ඔක්කොම වෙලෙ වෙලෙ. ඒක තමයි හොඳ වැඩේ. නැත්තම් අර ගිය වමට දකුණට උඩට ආ හරි හරි. ඒකයි මං කියන්නේ අර දඬුවම් ටිකක් කපා ගන්න තියෙනවා ලස්සන හිටව ගන්න ඇදේ නෙවෙයි. නැත්තම් නියමයි. අඩි කුරේ ලී කපා ගත්තා නම් අර කඩේ මොන කෑලි තියෙන්නේ? නෑ පුළුවන් පුළුවන් තමයි. නෑ හරි කියමු. සාමාන්‍යයෙන් මේ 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 හරියෙන් ඔයි ප්‍රාණ ජගතේ ඉන්නේ. ඒ හරි වල තියලා හදාගත්තා හරි. ඒකට පැයකක් අපි අදන් දෙන්න. ඒක රෙඩි කරන්න පුළුවන් නම් ආ ඒක හොඳයි. ඒ අල්ලමු අපි. අපි රෑ කොහොමද පැදුරු පාරේ මේකම ඒක නෙවෙයි පිටේ උඩ දෙන ඔක්කොම. ඒකකුත් තියෙකුවා නිකන් දෙන්න. ඈ ඈ ඒක ගහමු ඉතින් ආයේ. ඈ පරීක්ෂා කරන ඊළ කට්ටිය ඇවිල්ලා මේ ගහුවොත් අර කාර්යාලය කාර්යාලයටයි හැබැයි අර ජම්බෝල ගහෙමුත් පුළුවන්. ආ ඒ අහගමු මේ තරඟ වලට අවහිර වෙන්නේ නැති. අවුව අවසර පිටිය පරීක්ෂා කරන්න එපා අප්පා. කඹ කඹ කොහෙද තියෙන්නේ කඹ? අදින්න කඹ අදින්න. කඹ වලට නයිලොන් කඹ ගන්න නැතුව වෙන අනිත් ජාති තිබ්බනම් මරු ඈ මට මතකයි ඉස්සර ගිය සැරේ කොහෙද ගෙනාව හොඳ කඹයක්..